අයිබෝන් කොහොමද ඉතින්? හැමෝම හොඳින් ඇති කියලා ඇති ඉතින් හිතනවා ඇති. ඉතින් බලමු මෙතන මේ ඩොජි වගේ එකක් හැදෙන්නේ හරිද? මම ඒක පර්චේස් කරෙත් මගේ තුන සාමාන්‍ය මම ප්‍රොෆිට් එකක් ආපුවම සේල් කරන මොකද මේ ඩොජි ෆීලිං එකක් තියෙන්නේ. ඒකෙන් බේ නම් කිසිම බොඩි එකක් නෑ. මං ඩොලර් 50ක් ගැහුවා. බලන් ඉමු හරිද? හොඳට හැදුවොත් අපි එන්ට්‍රි එක ගමු නැත්තම් ඒක අත්හැරලා දාමු රෑ. හරි 30ට ආවා. 29 සේල් කරන්න අර හරි ඩොලර් 26ක ප්‍රොෆිට් එකක් තියෙනවා මාකට් එක නැතෙන්න ඒකි. හරි තමයි ඉතින් අපේ පාඨමාලා සම්බන්ධ කැමති කට්ටිය මට පර්සනල් WhatsApp message එකක් දාන්න. ඇයි මේ පාඨමාලාවම කරන්නේ එහෙම අහයි ඒක ප්‍රශ්නයක් නෑ. කැමති කට්ටිය නම් එන්න නැත්නම් අනික් කට්ටිය අතහැරලා දාන්න. එහෙම බලෙන් කවුරුවත් එන්න ඕනේ නෑ. අනිත් එක තමයි මම මේ ට්‍රේඩින් මාස්ටර් ලංකා කියලා මම කාටවත් කෝල් කරන්නෙත් නෑ. මං කාටවත් මැසේජ් කරන්නෙත් නෑ. ඔය කට්ටිය මැසේජ් එකක් දැම්මොත් මම රිප්ලයි එකක් එවයි. එච්චරයි. ආයෙ වෙන නම් කිසිම දෙයක් නෑ. මං කෝල් කරන්නෙත් නෑ, මැසේජ් කරන්නෙත් නෑ, මොකුත් නෑ. හරිද? රයිට් බලාගෙන ඉන්න. ඩොලර් 40ක ප්‍රොෆිට් එක. 26ක් තියෙනවා. 24යි. 16යි සේල් කරා රයිට්. ඩොලර් 16ක ප්‍රොෆිට් එකක් ආවා. 203යි. රයිට් බලාගෙන අපි චුට්ටක්. ඔය සිග්නල් ග්‍රුප් එක සම්බන්ධ වෙන කැමති කට්ටියත් මට ග්‍රුප් එකක් තියෙනවා YouTube channel එකේ. නැත්තම් මට මේ WhatsApp message එකකුත් දාන්න කිසි ගැටලුවක් නෑ. සහ අපේ TikTok channel එකේ bio එකේ link තියෙන WhatsApp group එක සහ phone numbers වල මට මැසේජ් එකක් දාන්න. රයිට්. මෙතන ක්ලෝසින් එකට වගේ යන්නේ නේ. දාමු රේන්ජ් එක. මේ මට කන්ෆර්මේෂන් නෑ මට මේ පල්ලෙහාට යයි කියලා කන්ෆර්මේෂන් එකක් නෑ උඩට යයි කියලා කන්ෆර්මේෂන් එකක් නෑ. ඒක නේද මැද තැනක ඉන්නේ මම. මෙතන තියෙන දේවලුත් එක්ක. පහයි 12ක ලොස් එකක් තියෙන්නේ නේ. වෙන එකක් මාරු කරමුද? 29ක ලොස් එක බලමු ඈ. 14 9 බලමු කන්ෆර්මේෂන් නැතුව මම ට්‍රේඩ් එන්ට්‍රි එක ගැහුවේ බලමු ඈ. ඒ කියන්නේ මෙතනින් පැන්නොත් උඩට කන්ෆර්මේෂන් තියෙනවා. මං 19 24න් අයින්. අයියෝ අයින් මුන් නෑ නේ අවුලක් නෑ බලමු. තත්පර 10 තියෙනවා බලමු ඈ. ඔන්න සෙල්ලුම් නෑ නේ අතන. ටක් ගාලා මෙහා වුණානේ. රයිට් අවුලක් නෑ මේ මෙතන බ්‍රේක් කරොත් නම් උඩට යන්නේ මම මේකයි මේකේ මේ ඉන්නේ. වීඩියෝ එකත් පොඩ්ඩක් හිර වෙනවා වගේ. බලන් ඉමු. උඩට එකක් දැම්මා. කන්ෆර්මේෂන් නෑ නෑ මට මේකයි මේ හරියටම මම අනාරක්ෂිත ධාරිය ධාවනය කරන්නේ හරිද? ඇකවුන්ට් එක බ්ලාස්ට් වෙයිද දන්නේ නෑ බලමු. හරි. ප්‍රොෆිට් එකක් නෑ ලොස් එක දැන් නෑ තියලා ඉන්නේ මම. පේනවා ඇති. බලන් ඉමු හරිද? ඩොලර් 3යි ඩොලර් 13යි 2යි 8යි 10යි රයිට් බලන් ඉන්න 17ක ලොස් එකක් 18යි මම මේක මෙහෙම දානවා ඈ. බලන් ඉමු හරිද? බලන් ඉමු 3යි right win trade එක වින්. ඒ කියන්නේ මම මේක බලාගෙන මේ මෙතන ටක් ගාලා උඩට ගියොත් එහෙම මේ කන්ෆර්මේෂන් ටිකක් තියලා මේ ටික ගන්න. ඒකට තමයි මම මේ බලන් ඉන්නේ හරිද? පල්ලෙහාට එනවා කියලාත් එහෙම නෑ මං දැන් බලමු ඈ. කන්ෆර්මේෂන් නෑ නෑ ඇත්ත කියන්නේ මට බොරු කියන්න ඕනේ නෑ. කන්ෆර්මේෂන් නෑ නැති නම් මම මේ ට්‍රේඩ් කරන්නේ හරිද? ඉතින් අපේ පාඩම සම්බන්ධ කැමති කට්ටිය මට පර්සනල් WhatsApp message එකක් දාන්න. සිග්මා ග්‍රුප් එකට ජොයින් වෙන්න කට්ටිය කැමති කට්ටිය ග්‍රුප් දාලා තියෙන YouTube channel එකේ යට. ඒ වගේම ජොයින් වෙන්න පුළුවන් සහ මේ TikTok channel එකේ නම් බයෝ එකේ ෆෝන් නම්බර් එක තියෙනවා රෑ. සහ WhatsApp group එකකුත් ඇඩ් කරලා තියෙනවා. ඒවට සම්බන්ධ වෙන්න පුළුවන්. බලන්න.. බලන් ඉන්න එන්ට්‍රියක් ගමු. රයිට්. පොඩි කැනල් හදන්නේ නේ. ලොකු කැනල් හදන්නෙත් නෑ. 250 විතර අප් කරලා නවත්තනවද? බලන්න ඉන්න. පේනවා ඇති. මට කන්ෆර්මේෂන් එක ඇත්තෙම ඉතින් තමයි මම මේ ගහන්නේ. මෝඩයෙක් වගේ ඇවිල්ලා. ඔය කට්ටිය නම් කවදාවත් එහෙම කරන්න එපා. හරිද? මට ඩොලර්ස් තියෙන හින්දා මම මෙහෙම ගහන්නේ. මොකද ඒක කරගන්න පුළුවන් මේක මට මොන හරි වුණොත්. බලන්න හරිද? තත්පර 17ක් තියෙනවා. 12 9 8 5 3 2 1. ට්‍රේඩ් එක ප්‍රොෆිට්. ඒ නැති තව ටිකෙන් ලෙෆ්ට් ට්‍රේඩ් එක රයිට් 248යි ඇති. ඉතින් අද ඔහොමයි ගෙනාවේ. ඒ කියන්නේ එන්ට්‍රියක් මට තියෙනවා. මේ ටික මං තව ටිකක් බලන් ඉන්නම්. මොකද මේ සුපිරි එන්ට්‍රි ටිකක් තියෙන්නේ මේ මාකට් එක ඇතුලේ ඉන්න උඩට ගියොත් එහෙම උඩට ගියොත් මේ යනවා උඩට. හරිද? ටාගට් වලට ඇවිල්ලා තියෙන මාකට් එකේ. ටාගට් වලට ඇවිල්ලා තියෙන මාකට් එක. රයිට් මාකට් උඩට යන්න ඕන. හරි එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි ආපහු අලුත් වීඩියෝ එකකින් හම්බෙමු..